එතකොට නැන්දා මේ ටිකනේ. මේ ටික හරි. එදා තිබ්බේ යා මේ ටික නේ. මං නායට තමයි ගන්නෙ. ඒක හරි අවුලක් නෑ. ඒකත් එක්ක මේකටම දාන්නද? ඈ ඔව්. ඔක්කොම මේකට දාන්න. හරි. ආ මේක. එදා තිබ්බේ ෆර්මේ. පුතා කීවා? හා හා හා. මේ 730. හා. ඒකත් එක්ක මේකටම දාන්නද? ආ ඒක. 730. හරි. දාමු නේ බඩු ටික. කීයද පුතේ? 8936 ඔක්කොම. එන්න දා. බලලා දාමු ඈ. හා. තව දුරක් තියෙනවද? හ්ම්. හාල් කීයද පුතේ? හාල් 225යි. 1125. 1125යි. 125. මිරිස් කරල් එකයි. හරි. කොත්තමල්ලි. මේක හොඳයිද? ඔව් හොඳයි හොඳයි. හොඳයි නේද? හාල් පහකුත් දාන්නද? ඔව් දාන්න. සීනි දෙකයි. ඒ මොකද? හරි සීනි දෙක හරි ඒක ප්‍රශ්න නෑ. පරිප්පු. හරි. ලුණු සුදු ලුණු. ඔව් එකක් දාමු. බිහිලුණු සුදු ලුණු නේ. චණි ඇයි? ඈ? ආ කොත්තමල්ලි එක නේ. කොත්තමල්ලි එක දාමු. හරි. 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 ඒ ගැටේ හරියන්නේ. නෑ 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 ඒක. ඒ කියලා. මෙතන තමයි. මේකට? හරි. හරි. කොත්තමල්ලි මේ ටික ඔය ඔක්කොම එකට දාන්න. ඕක දාන්න. විජය ගම්මිරිස් කුඩු එකයි. පොතේ මේ පරිප්පු එකත් තලවලක් කියද? නෑ. පරිප්පු එකයි මේක එකට දාලා දාන්න. ගම්මිරිස් කුඩු තනි එකයි. ලුණු කුඩු පැකට් එක දැම්මද? නෑ නෑ දාලා නැද්ද? නෑ දාන්න. සේර කහ කුඩු එකයි. කහ කුඩු එකයි. විජය කෑලි මිරිස් එකයි. හිම් පහේ පැක් එකයි. 40 එකයි. කොහොම ඔරිජිනල් එකෙන් එකයි. කැලීන් බේබි දෙකයි. තුනයි. ඔව් මේකෙන් එකයි මේ ගෝයා එකෙන් එකයි. ලයිෆ් බොයි ෂැම්පෝ එකයි. ඒකොළ 100ක් දැම්මේ නෑනේ. දාමු ඒක. 250 නෙවෙයි මම. ආ ඔව් සෝරි. ඒකයි දාමු. 250. බීලුණු බීලුණු තුදු ලූණු ඉඳිආප්ප පිටි දෙකුයි පාන් පිටි දෙකුයි. ඒ ඔක්කොම එකට දාලා දාමු නේ. දැහැත් පැකට් දෙකයි. නෑ නෑ. දැහැත් පැකට් දෙකයි ඩිල්මා කිනි පෙට්ටි දෙකයි. අංචි රයිස් 400න් එකයි. වෙනත් එකෙන් 240ක් දැම්මේ මේ 120න් දෙක. 240. ආ ඔව්. ආ ඔය දෙන්නගේ නේද? ඔව් තව තියෙනවා දාන්න. එක මුදලුයි මේක දාලා නෑ. මේකයි අරකයි දාලා නෑ. පුතේ තේරෙන්නේ ලූස් නෑ. තිබ්බනේ. ලූස් ඔය ඉවරලා මේවත් තියෙන ඉතින්. එහෙනම් ලූස් එක ලූස් එක ඉවරයි තියෙන්නේ. ආ ඒක දාන්න. අර ඉවර වෙන්නේ එහෙනම් මේක ලෝක තමයි ඉවරයි. ඒක අයින් කරාම මට. 65යි නේ. 61 65 වෙලා දැන්. නෑ ඒකත් වැඩි වෙලා. 65න් 4යි. 65න් 4යි. ඔක. ජම්බෝ පීනට් එකයි ලුණු දෙකයි නේ. මේක දාන්න පුතේ. ඈ? මේක දාන්න. හරි ඒක දාන්න. 170. එච්චරයි නේද? එතකොට 14 ඈ? ඒක 250 නේ. ඔව්. මල්ලි ලීස් නෑ. ඈ? ලීස් නෑ. ඒකයි තියෙන්නේ.. හෙට වෙනකන් නෑ. හෙට තමා එළවලු. හර්මින් නේ? ඔව්. හර්මින් 10811යි. දැන් 5000 තියෙනවා. හරි. 5000 අඩු කරන්න. ඔව්. ඒතර 5000 අඩු කරාම 5811ක් තියෙනවා තව ඈ. තියෙනවා. අරකත් එක්ක අර මේ 80 ගණනත් එක්ක ඔක්කොම ඈ. හරි. ඉන්න ඔය පුතේ ලෝක පෙන්න කරන් දාන්න මම. ඔව් ඔව් කියලා දැන් මේ.